අදත් ඔයාලා වෙනදාගෙම එකතු වෙන්නේ ටෙච් අකඩමි එකෙන් එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ PC එකේ YouTube වීඩියෝ එකක් ඉතාමත් ලේසියෙන්ම වෙබ්සයිට් එකක් කරා ඩවුන්ලෝඩ් කරගන්න ක්‍රමයක් ගැන. ඉතින් මේකට ඔයාලට වැය වෙන්නේ පුංචි MB ප්‍රමාණයක් MB 40ටත් වඩා අඩු ප්‍රමාණයක්. ඒක වීඩියෝ එකෙන් වීඩියෝ එකට වෙනස් වෙනවා. කියන්නේ වීඩියෝ එකට වෙනස් වෙනවා කියන්නේ ගොඩක්ම සාමාන්‍යයෙන් පැය දෙක තුනක වීඩියෝ එකක් නම් MB 40ට වඩා යනවා. ඉතින් ඔයා එහෙම YouTube වීඩියෝ නැතුව ඔය සාමාන්‍යයෙන් ටියුටෝරියල් වීඩියෝ ඒ වගේ ඩවුන්ලෝඩ් කරොත් එහෙම ආට MB 40ට වඩා අඩු ප්‍රමාණයක් තමයි යන්නේ. ඉතින් අපි එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. ඊට කලින් මම ඔයාලට මේ වෙබ්සයිට් එක නම කියලා ඉන්නම්. ඒකේ වෙබ්සයිට් එක නම තමයි www.savefrom.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ අදාළ YouTube link එක copy කරලා එතෙන්ට paste කරලා download කියන බාර click කරාම download වෙන විදිය මම එක ටිකක් අමාරු හින්දා download කරන විදියක් පෙන්නන්නම්. ඉතින් එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඒත් එක්කම මගේ channel එකට අලුත් කෙනෙක් දැන් මම subscribe කරන්න. ඒ ඇසලින් මතුවෙන පුංචි bell icon එකත් all කියලා click කරන්න. අපි එහෙනම් වීඩියෝ එකට ගිහලාම කතා කරමු. අපි ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා බලමු. ඔයා වගේ start menu එකේ search කරන්න Google කියලා search කරලා මෙතන open කරගන්න. හරි open කරගත්තට පස්සේ ඔයා මෙතන search කරන්න ඕනේ savefrom.net එක .com කියන්න පුළුවන් net කරලා කරන්න පුළුවන්. මේක enter එකක් දෙන්න. ඊට කලින් කියන්න ඕනේ www. ගහුවට පස්සේ ස්පේස් දෙන්න නැතුවම save from කියලා search කරන්න. ඊට පස්සේ ආපහු ස්පේස් දෙන්න එපා .com කියන .net කියන තැනටත්. මම මගේ YouTube වීඩියෝ link එක මෙතනින් paste කරගන්නවා. ඊට පස්සේ ඔයා මෙතන download කියන එක click කරන්න. ඒක click කරන්න කැමති නම් ඊට පස්සේ මෙතන loading වෙනවා. click කරේ නැතත් ඔයා මෙතන loading වෙලා auto පෙන්නනවා. ඔයා මෙතන download කියන එක දෙන්න. හරි ඔයාලට මේ වගේ ඇඩ් එකක් මෙන්න මේ වගේ වීඩියෝ එකක් ආවම මෙන්න මෙතන තියෙනවනේ පුංචි තිතක්. මේ තියෙන්නේ මෙන්න මේ තිත. මම එක් කරන විදිහ ආපහු කියලා දෙන්නම්. මෙන්න මේ තිත ක්ලික් කරලා මෙතන ඩවුන්ලෝඩ් කරන්න. හරි ඔයාලට මෙන්න මේ විදිහට එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ වීඩියෝ ප්ලේබැක් MP4 එක. ඉතින් ඔයාලට මේ විදිහට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේක ඇත්තනම් ෆෝන් වලට අදාළ දෙයක් නෙවෙයි. ෆෝන් එකේ නම් පහලින් ඔයාලට මම ওই ස්ක්‍රීන්ෂොට් එකක් දාලා පෙන්නලා තියෙනවා. ඩවුන්ලෝඩ් කියලා ඔන්න ඔය ඊතලෙත් එක්කම පේනවා. ඩවුන්ලෝඩ් කියලා ඔයාලට එතනම වැදිලා තියෙනවා. ඉතින් ෆෝන් එකේ වගේ නෙවෙයි කම්පියුටර් එක ගත්තොත් එහෙම ඒක ඉන්ස්ටෝල් වෙන්නේ නැහැ. ඉතින් මට අද මෙච්චරයි කියලා දෙන්න ඕනේ උනේ. එහෙනම් අපි subscribe කරලා එකතු වෙන්න. අපි එහෙනම් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.